සියලු දෙනාටම සුබ දවසක්. අදත් මම අරගෙන ආවා ඔයාලට ඊමනි වීඩියෝ එකක් හොඳ රේටින් තියෙන වැඩ කරන්න පුළුවන් සයිට් එකක්. මේ පහුගිය වීඩියෝ එක ඔයාලා බලන්න ඇති කියලා මම හිතනවා. ඒකේ දැනට වැඩ කරගෙන යනවා ඇති කියලා මම හිතනවා. මේ අනිවාර්යයෙන්ම වීඩියෝ එක subscribe කරන්න, share කරන්න, වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. මොකද ඔයාලගේ subscribe එකෙන් ඔයාලගේ comment එකෙන් තමයි මම මොටිවේට් වෙන්නේ. ඉතින් ඒකෙන් තව මට හොඳ වීඩියෝස් ගේන්න ධෛර්ය ශක්තිය ලැබෙනවා. මේ ඒ වගේම ඔයාලා ඒ වගේ වැඩ කරා යන්න ඒව නවත්තන්න එපා. දැන් කාලයක් යද්දී ගොඩක් අයට වෙන ප්‍රශ්නේ තමයි මේක අමතක වෙනවා කියන වෙන මොනවාට හරි. ඔයාලා අවධානය යොමු කරොත් දැන් සමහරව ඉන්නවා ජොබ් කර මේවා කරනවා. මේ එතකොට එහෙම මේක ඩිස්මිස් වෙලා යනවා. ඉතින් මේවා කොහේ හරි ඔයාලා එක නෝට් කරගන්න නැත්නම් මොකක් හරි කරගන්න. මේවා මිස් කරගන්න එපා. දැන් මේවා මේ සයිට් මේ ඊයේ කරපු සයිට් එක අද රත් කරන එක කාලයක් තිස්සේ ෆ්‍රී තමයි තියෙන්නේ. නමුත් මේවා කල්යද්දි මේවා වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ තියෙන ෆීචර්ස් මේවා අර යන නිකන් දෙන වෙලාවේ අපි ගන්න ඕනේ ඇත්තටම. ඒකේ බෙනිෆිට් එක අපි ගන්න ඕනේ. ඉතින් මේ අදත් හොඳ රිවිව් තියෙන සයිට් එකක් තමයි මම කතා කරන්න ආවේ. ඉතින් මේ ඔයාලට කියන්න බැරි වුණා මට ගිය පාර මේ මගේ තියෙනවා WhatsApp Telegram groups තියෙන ඒවට join වෙන්න අනිවාර්යෙන්ම අපි කතා කරමු මොනවද තියෙන්නේ කියලා. මේ මගේ අල්පම අප්ඩේට්ස් ඒවා ඔක්කොම මම මේ groups වල කතා මේ groups වලට දෙනවා. ඉතින් ඔයාලා ඒ වගේ අප්ඩේට් වෙන්න අනිවාර්යෙන්ම පහළ ලින්ක්ස් ඇති වීඩියෝ එකේ ඒවා බලන්න අනිවාර්යෙන්. මේ වගේම අද වීඩියෝ එකේ ලින්ක් එකක් මම පහළෙන් දානවා. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාලා රෙජිස්ටර් වෙන්න අනිවාර්යෙන්. හරි එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. මේක වීඩියෝ එක තමයි මේකේ මේ පේන දෙන මේකේ හෝම් ස්ක්‍රීන් එකට අපි යොත් වෙනවා තියෙන්නේ. හරි. දැන් අපි මේකේ URL එක අරගෙන ඉතින් මේකේ මොන රිවිව්ස් කියලා. හරි. මම කාරින් පේස්ට් කරලා තියෙනවා. හරි පේනවා ඉතින් මේ රිවිව්ස් කොච්චරක් තියෙනවද කියලා ඔයාලට පේනවා. රිවිව්ස් 1818ක් තියෙනවා. හරි. ඉතින් මේ 1000 ගානක් රිවිව්ස් එක දවසක දෙකට හම්බෙන්නේ නැහැ. මේක කාලයක් තිස්සේ වැඩ කරන සයිට් එකක් සහ ප්‍රෝවල් දෙන සයිට් එකක්. ඇත්තට මම මේක විස්තර එකක් ගත්තා. මම ඔයාලට වීඩියෝ කරගෙන යද්දි මම මේක පෙන්නන්නම් මේ ගෲප් එක. ඉතින් හරි. මේකේ අර කියන්නේ කලින් කතා කරපු වීඩියෝ එකට වැඩිය මේකේ තියෙන වෙනස තමයි දැන් මේ කලින් එකේ විනාඩි 5න් 5ට අපිට පුළුවන් මේ ක්ලේම් කරන්න. දැන් මේකේ එහෙම නැහැ. මේක පොඩ්ඩක් ලිමිටේෂන් කියන්නේ සීමාවත් ඒ කියන්නේ මේකේ කස්ටමර් බේස් එක වැඩි ඇති. ඒක මොනවාම මේ ඒක තමයි වෙන්නේ. එතකොට එක්කෙනෙකුට දවසකට මේ ටාස්ක් මෙච්චර ප්‍රමාණය දෙන්නේ. ආන් එහෙම තමයි තියෙන්නේ. දැන් මේකේ ගොඩක් අය වැඩ කරනවා ඇති. ඒක වෙන්න ඇති එහෙම වෙලා ඇත්තේ. හරි. අපි මේකේ නම් වැඩ කරන්නේ කොහොමද කියලා බලමු ඉස්සෙල්ලාම. මම නම් කරන්නේ මෙන්න මේ PTC ඇඩ්වර්ටයිස්මන්ට්ස් කියන එක. පළවෙනි එක අපිට මේකේ මේ විදිහට ටැබ් තුනකට බෙදලා තියෙනවා. ඒක තමයි window ads, surf ads සහ video ads. ඒ කියන්නේ මේ PTC ඇඩ්වර්ටයිස්මන්ට් කියන සෙක්ෂන් එක. හරි. දැන් මේක මේ video ads කියන එක නම් අපිට හම්බෙන්නේ නැහැ. මේක available නැහැ අපිට. ලංකාවට නැහැ. මේ ඉන්දියාවට වගේ නම් තියෙනවද දන්නේ නැහැ. කොහොමද දන්නේ නැහැ. ඒකට අපිට available නැහැ. දැන් අපි බලමු මේ window ads කියන සෙක්ෂන් එකේ කොහොමද අපි ඇඩ් එකක් බලන්න කියලා. මෙතන මේ watch කියන ටැබ් එක මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ දැන් මගේ නම් එන්නේ නැහැ මෙතන මේ you don't need pro කියන එක. ඒ කියන්නේ මෙතන captcha එකක් fill කරන්න එනවා. captcha එක fill කරන්න පොඩක් දුරට අලුත් අයට ඒක එනවා. මේ මට ඒක පෙන්නන්න විදිහක් නැහැ. ඒකින්ද ඒක එච්චර අමාරු නෑ. ඒක තියෙන්නේ මේ අංක 3ක් වැටිලා ඒ අංක 3 fill කරන්න තියෙන දැන් මේවත් එක්කින් නෑ නේද ගන්නවා. ඒක තවත් මම ඒක කරලා පෙන්නන්නම්. දැන් මම මේක දවස් ගාණක් වැඩ කරපු ඉඳන් මට ඒක එන්නේ නැද්ද දන්නේ නැහැ. හරි. මේ ඊට පස්සේ දැන් මේ විදිහට ආවට පස්සේ දැන් මට captcha එක fill කරන්න අවශ්‍ය නැහැ මෙතන. මෙතන මේ go to window කියන එක ක්ලික් කරන්න මෙන්න. ක්ලික් කරාම ඔයාලට පේනවා තත්පර ගානක් මේ විදිහට කවුන්ට් වෙනවා. ඉතින් මේ කවුන්ට් වෙලා ඉවර නම් අපි පොඩ්ඩක් ඉන්නවා. ගොඩක්ම හොඳ සයිට් එකක්. මේ කියන්නේ හරි දේශයෙන් වැඩ කරන්න පුළුවන්. මේ අනවශ්‍ය විදිහට එහෙම ඇඩ් දෙන්නේ නැහැ.
සමහර සයිට් තියෙනවා නිකන් අපි අතින් වැරදිලා ක්ලික් වුණත් ටක් ගාලා වෙන එකකට රීඩිරෙක්ට් වෙනවා. එහෙම තියෙනවා. දැන් මේක එහෙම නැහැ. මේක ඇඩ් තිබ්බට ඒක එහෙම අර කරදරකාරී විදියට එහෙම නැහැ. මේක අපි මේකේ ටාස්ක් ටික ඔක්කොම අපිට ඕන නම් දවසට පැය භාගයක් යම් නැති කරගන්න. මේ දැන් අරගේ විනාඩි 5න් 5ට තිබ්බට දැන් මේකේ තියෙනවා මේ මම ඔයාලට කියන්නේ. හරි මේ හරි දැන් මේ සෙක්ෂන් එක මම ඉවර කරලා ඉන්නකෝ. හරි දැන් ඔයාලා window ads කියන එකේ එක ඇඩ් එකක් බලන විදිය බලාගත්තා. ඊට පස්සේ මේ surf ads මේකන් ටික අඩුවෙන් ඉන්නේ අරවට සාපේක්ෂව. මේකේ තියෙන මෙන්න watch කියන එක මෙන්න ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ දැන් මෙතන captcha එකක් මට එන්නේ නැහැ. මේ ටික කවුන්ට් කරලා යොන්නච්ච ගමන් මේ validate captcha කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ open website in new tab කියන එක දෙන්න. new tab එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා දැන් ඉස්සල්ලා count වෙනවා පෙන්නේ මෙතනනේ. දැන් මේක එහෙම නෑ වෙන tab එකක් open වුණාට පස්සේ පැත්තකින් පෙන්නනවා මේ විදිහට මෙහෙම count වෙනවා. හරි? මේක count කරලා ඉවරන කන් ඉන්න ඕනේ. හරි. දැන් මෙහෙම වුණාට පස්සේ ඔයාලට පේනවනේ මේදී coin add වෙච්ච එක මෙහෙම notification එකක් විතර මෙතන පෙන්නනවා. හරි? ඒක මගේ balance එකට add වෙලා තියෙන්නේ. දැන් මගේ මේ balance එක මෙහෙම අඩුවෙන් තියෙන්නේ මම control එක කලින් ගත්තකින් ඉඳලා. හරි? මෙතන පෙන්නනවා මේ task කොච්චර තියෙනවද? ඒකේ කොච්චර يعني task ඔක්කොගෙම එකතුව coin කීයද මේ ඔක්කොම මෙතන details තියෙනවා. ඉතින් දැන් මේ tab දෙකේම වැඩ කරන විදිහ මම ඔයාලට පෙන්නුවා මේ video ads අපිට available නැහැ කියලා මම ඔයාලට කිව්වා. ඊට අමතරව මට කියන්න බැරි වුණා මේ මෙතන තියෙනවා ready to play මෙන්න මේක ක්ලික් කරන්න. මේක ආපු ගමන් ඉස්සෙල්ලම මේක ක්ලික් කරන්න. හරි මේක ක්ලික් කරාට පස්සේ මෙතනත් මට captcha එකක් එන්නේ නැහැ. හරි. මෙන්න මේ තප්පර ගාන කවුන්ට් වෙනකන් ඉන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ මෙතන මෙන්න මේ get reward එක දෙන්න ඕනේ. හරි. ඒක තමයි ලේසිම. දැන් ඔයාලට පේන්නේ නැති point එක මේ විදිහට add වුණා. ඉතින් මේක reset වෙනවා පැය භාගෙන් භාගෙට. හරිද? අරක විනාඩි 5න් භාග තිබ්බේ මේකේ තියෙන්නේ පැය භාගෙන් භාගෙට. මේ ඒක තමයි අපිට continuously වැඩ කරනවා නම් ඒ task එක තමයි තියෙන්නේ. අනිත් task මේ ඔයාලට මේ දවසට available ගානක් තියෙනවා. දැන් මේ PTC මේ 5 වුණාට පස්සේ ඔයාලට ආය මම දන්නේ ඊට ආය දවසක් ඉන්න ඕනේ ඒක රීසෙට් වෙන්න. එනකොට මේක තියෙනවා මේ මෙතන. දැන් මම කරපු එක. මේක පැය භාගෙන් භාගෙට තියෙනවා. හරි. ආය විනාඩි 29 තත්පර ගානකින් ආය ඒක available වෙනවා. ඒකට කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපි බලුවොත් තියෙන මේ social jobs කියන එක මේක නම් මේකත් අපිට available නැහැ. මම කාඩ available නැහැ. ඊට පස්සේ අපි මේ service කියන tab එකට ගියොත් එහෙම සර්විස් වල මගේ ප්‍රශ්නයක් තියෙනවා. කියන්නේ මම සර්වර් එකක් කරන්න කියලා මට වැරදිලා මොකද දැන් මට සර්විස් කරන්න බැරි තත්ත්වයක් ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ සර්වර් වල තියෙන AI විදියට තමයි ඒක කන්ට්‍රෝල් වෙන්නේ. ඒක අපි වැරදිලා හරි කොහොම හරි සිස්ටම් එකට බෑක්ලිස්ට් වුණොත් එහෙම ඔයාලට මොන ක්‍රමයකින්වත් ඒ IP එකකින් ආපහු මේ කියන්නේ IP ඒ Mac එකකින් Mac එක යාලා මේ කැච් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට වෙන මොන බ්‍රවුසර් එකකින් ගියත් ඔයාලව ඩිටෙක්ට් කරනවට අත්දැක. ආයෙ කරන්න දෙන්නේ නැහැ ඔයාලට සර්විස් කරද්දි හරි කල්පනාවෙන් කරන්න ඕනේ. සමහර වෙලාවට අපි ඇත්ත විස්තර දුන්නත් මේ ඒක සිස්ටම් එකෙන් ඒක වැරදි විදියට අරගෙන මේ අපි බොරු කරනවා කියන එක තමයි සිස්ටම් එකෙන් පෙන්නන්නේ. විශේෂයෙන්ම තමයි ඉක්මනට පාස්වර්ඩ් උත්තර දෙන්න හොඳ නැහැ. එහෙම වුණොත් සිස්ටම් එකෙන් බලන්නේ මෙයා බොරු කරන්නේ. අනේ එහෙම දෙයක් තියෙනවා. සර්වර් වල තනිකරම අර AI control එකක් තමයි තියෙන්නේ. ඒකෙදි බෑක්ලිස්ට් වුණොත් එහෙම මේ ආයෙ ගලවන්නම් දෙන්නේ නැහැ. දැන් මට වෙලා තියෙන්නේ එහෙම. දැන් මට සර්විස් කරන්න බෑ ඒකින්ද. ඉතින් ඒ සෙක්ෂන් එක ඔයාලට આવොත් ඔයාලා කරගන්න මේ සර්විස් වලට ලොකු coins ගානක් හම්බෙනවා. මේ ඒකින්ද ඔයාලට පුළුවන් නම් කරන්න බලන්න. හරි. ඊට පස්සේ බ්‍රොකෝස් වලට යන්න. මේ තියෙන ගේම්ස් මේක තියෙන ගේම් ප්ලේ කරන්න. දැන් මේකට විශාල coin ප්‍රමාණයක් හම්බ වෙනවා. මේකට මේ ලේසි නෑ මේවා. උදාහරණයක් දෙකක් නිකන් ක්ලික් කරලා බලන්න.
සමහර ඒවා තියෙන Apple device වලට, සමහර ඒවා Android වලට තියෙන, සමහර ඒවා වල දෙකම තියෙනවා. දැන් මේක බලන්න මේක තියෙන්නේ මේක තියෙන්නේ Apple වලට. හරි. මේ iOS යූස් කරනවා කවුරු හරි iPhone එකක් තියෙනවා නම් එයාට මේක කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි නම් මැදින් එකක් බලමු. මේකත් Apple වලට. Android වලට තියෙනවා තිබ්බා. මේක Android මේ තියෙන්නේ. කොයින් 10000 ගණක් හම්බ වෙනවා. දැන් ඔයාලට මෙතෙන්ට මේ QR code එක ඔයාගේ ෆෝන් එකකින් ස්කෑන් කරාට පස්සේ මේක කෙලින්ම රීඩිරෙක්ට් වෙනවා Play Store එකට. එතකොට මෙයාලගේ යටතේ තමයි එතකොට ඇප් එක ඉන්ස්ටෝල් වෙන්නේ. ඒක ඔයා ප්ලේ කරන විදිහට මෙයා ඒක ඉන්ස්ටෝල් වෙද්දි මේක පේජ් එකට යද්දිම මෙයාලා පෙන්නනවා ටාස්ක් එක මොකක්ද කියලා. ඒ කියන්නේ ලෙවල් කීයක් කම්ප්ලීට් කරන්න ඕනේද, ලෙවල් එකෙන් ලෙවල් එකට මෙයාලගේ කොයින් හම්බෙන විදිහ මෙයාලා එතන දාලා තියෙනවා. මේ දවස් ගානකුත් දෙනවා. සමහර ගේම්ස් දෙන සති දෙකක් ඇතුළත කම්ප්ලීට් කරන්න ඕනේ. සමහර ඒවා දෙන පැය භාගයක් ඇතුළත ගන්න එහෙම තියෙනවා. සෝරි මේ දවස් 30ක් ඇතුළත. ඉතින් කොයින් ප්‍රමාණයක් හම්බ වෙන ඉතින් ඒ වගේම ඒවා ටිකක් වෙලා යන වැඩ. නමුත් ගේම් වල ආසයට මේ දේවල් හොඳයි ඇත්තට. හරි. මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න එහෙම. දැන් ඔෆර් වර්ඩ්ස් වලට ගියොත් මෙතනත් අර සර්විස් තියෙනවා. හරි. ඉතින් මේ සර්විස් දෙන කම්පැනි තමයි මේ තියෙන්නේ. හරි. දැන් මට මේවා කරන්න බෑ ඇත්තට. මොකද මේ KuCoin ගානක් මේවා හම්බ වෙනවා. මේ ගොඩක් ඒවා මෙන්න මෙහෙම තමයි වැටෙන්නේ. දැන් නෑ පස්සේ try කරන්න කියන එක තමයි තියෙන්නේ. හරි. සමහර වෙලාවට තියෙන්නත් පුළුවන්. ඒක try කරලා බලන්න. ඊට අමතරව ගොන් කරන මෙතඩ් නම් මේකේ ඔය තරම් තමයි තියෙන්නේ. ඒ වගේම මම ඔයාලට කිව්වා වික්ටෝ ප්‍රූෆ් එකක් පෙන්නනවා කියලා. දැන් වික්ටෝ සෙක්ෂන් එකට යන්න. හරි මෙතන පෙන්නනවා ඔයාලට මම අන්තිමට වික්ටෝ කරපු විතින් වික්ටෝ ස්ටෝරි කියන එකේ. ඉතින් මම 3/9/29 වික්ටෝ කරලා තියෙනවා. හවස 5:37ට. හරි. බිට්කොයින් කෑෂ් වලින් තමයි මම වික්ටෝ එක ගත්තේ. මේ කොයින් ප්‍රමාණය කම්ප්ලීට් කළා මෙතන වැටෙනවා. හරි. මම මේක අරන් තියෙනවා. ඉතින් ඒ කියන්නේ වලට පැහැදිලි මේක වික්ටෝ දෙනවා කියලා. මම ලොකුවට අතන මේක වැඩ කරෙත් නෑ. ඉතින් මේක වැඩ කරලා මේක ලොකු දෙයක් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා වික්ටෝ කරද්දී හොඳට මතක තියාගන්න මෙන්න මේ කොළ පාට වුණු ඒ වගේ තමයි ගන්න පුළුවන්. මේ රතු පාට ඒ වගේ මේ තියෙන මේ ෆිල් මෙහෙම එකක් එනවා. ඒ කියන්නේ මේ වික්ටෝ වල කට්ටිය දාපුවම ඒකේ ලිමිටේෂන් එකක් ඇති. කට්ටිය ගොඩක් දාලා තිබ්බාම ඒකට ඒ චේන් එකෙන් අපිට ආයෙ ගන්න බෑ. ඒකයි තියෙන්නේ. මේ වෙලාවේ අපිට BNB වලින් ගන්න පුළුවන්. ඉතින් මේක අවුලක් නෑ. හරි. BNB පුළුවන්. Litecoin ඒ වෙලාවේ available තියෙනව ගත්තා. ඒක දැන් මේ වෙලාවේ Bitcoin වලින් ගන්නත් පුළුවන්. හරි. නේ ගන්න පුළුවන්. 8000ක් හැබැයි තියෙනවලු coin. මේ Bitcoin cash වලින් ගන්න පුළුවන්. එතකොට තව තියෙන මේ Litecoin මම නම් ඔය කියේ දන්නේ ඒවා මම කිව්වේ හරි. ඉතින් ওই ටික තමයි මේ වීඩියෝ එක ගැන කතා කරන්න තියෙන්නේ. ඒ වගේම මගේ මේ description එකේ ඇති link එක එකකින් ඔයාලා ගිහිල්ලා මේක register වෙන්න. ඒ වගේම මේකේ පල්ලෙහාය මම දාලා ඇති WhatsApp group එකේ Telegram group එකේ links දාලා ඇති. ඒ වයින් අනිවාර්යයෙන්ම join වෙන්න. ඔකට මම දාන videos වල updates ඔයාලට එකකින් ගන්න පුළුවන්. ඊට අමතරව මේ වීඩියෝ එක ගැන ඔයාලට මොනවා හරි comment හරි මොනවා හරි කියන්න හරි තියෙනවා නැත්නම් ඉදිරියට ගේන්න ඕන videos ගැන හරි මොනවා හරි ඔයාලට කතා කරන්න තියෙනවා නම් comment section එක use කරන්න. අපි කතා කරමු. වෙන මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපි ඒවත් කතා කරමු. හරි එහෙනම් මේ හිතනවා මේක ඔක්කොම විස්තර කතා කරා කියලා. මේ අපි එහෙනම් මේ වෙන වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.